අයිබෝවන් අපේ ගෙදර කුකින් YouTube channel එකට අදත් ඔයගලන්ව ආදරෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ මාළු මිරිස් කට්ලට්. වෙනස් විදිහකට හරිම රසවත් කට්ලට් එකක් තමයි හදන්න යන්නේ. අපි වෙනදා කන කට්ලට් එකට වැඩිය ටිකක් වෙනස්. එහෙනම් අපි බලමු අපේ මාළු මිරිස් කට්ලට් එක හදන්න අපිට මොනවද ඕන කරන්න කියලා. අපේ YouTube channel එක දැන් subscribe කරන්න, bell icon එක click කරන්න. හැමෝටම කලින් අපේ update ඉක්මනින්ම ගෙන්න ගන්න. අපි හදන්න යන මාළු මිරිස් කට්ලට් එකට ඕන කරන ද්‍රව්‍යයන් සහ ප්‍රමාණයන් මම ඔයගලන්ට දාලා තියෙනවා. මාළු මිරිස් මම අරන් තියෙනවා. අලගෙඩි 4ක් විතර මම පොඩි අලගෙඩි 4ක් හම්බගෙන තියෙනවා. මට ලේසි හින්දා දැන් මම හම්බගත්තා මම. ලුණු ගෙඩි 2යි, අවු මිරිස් කර 4යි, රම්පේ කරපිංචා, ඉඟුරු සුදු ලුණු ටිකක් ඕනේ. මිරිස් කුඩු, කෑලි මිරිස්, ගම් මිරිස්, ලුණු, කහ, කරි පවුඩර් ඕන කරනවා. අපිට පොඩි සමන් ටින් එකක් ඕන කරනවා මේක හදාගන්න. බැද ගන්නත් බිත්තර දෙකකුයි. මම කෝන්ෆ්ලවර් චුට්ටක් ගන්නවා. මොකද මාළු මිරිස් වල පිටි අල්ලන ප්‍රමාණය ටිකක් අඩු හින්දා බැද ගන්න ගියාම මම කෝන්ෆ්ලවර් දාලා තමයි දවටගෙන තමයි මම බැද ගන්න යන්නේ. බිස්කට් කුඩු